මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්න යන්නේ කොහොමද YouTube channel කීපයක් එක Gmail account එකකින් කොහොමද හදන්නේ කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම කරන්න ඕනේ youtube.com කියන වෙබ්සයිට් එකට යන්න. වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාගේ channel එකක් create කරලා තියෙනවා නම් මෙන්න මේ වගේ ඔයාලට පෙන්නනවා. නැත්නම් ඔයාලට මුලින් ඉඳන්ම channel එකක් create කරන්න ඕනේ. ඉතින් මේ වගේ YouTube studio කියලා පෙන්නනවා. YouTube studio එකට යන්න. YouTube studio පෙන්නන්නේ නැත්නම් ඔයා download කරලා නැහැ කියන්නේ software එක. මුලින්ම YouTube Studio download කරගන්න. download කරගෙන මෙන්න මෙතන තියෙනවා settings කියලා. settings වලට යන්න. settings වලට ගියපුවාම තියෙනවා settings වල තියෙනවා මෙන්න මේ වගේ option. මෙතන channel වලට යන්න. channel වලට ගිහිල්ලා advanced settings වලට යන්න. advanced settings වලට scroll කරපුවාම manage YouTube account කියලා තියෙනවා. ඒක click කරන්න. වික්‍රම මෙන්න මේ වගේ පේනවා. මෙතන UI channel කියලා පෙන්නනවා. මෙන්න මේ පැත්තේ වම් අත පැත්තේ ඉහළ කෙරවලේ. එතන ඔයා ක්ලික් කරන්න ඕනේ add or manage your channel. ඊට පස්සේ ඔයා හදලා තියෙන channel කීපයක් තියෙනවා නම් ඒ channel මෙතන සියල්ලම පෙන්නනවා. ඉතින් මට තව channel එකක් මට open කරගන්න ඕනේ, create කරගන්න ඕනේ. මම යන්න ඕනේ create a channel. මෙතන ඔයාගේ channel name එක දාන්න පුළුවන්. මම දානවා Hub City. Understand and I am creating a new Gmail account. මේක click කරන්න. create කරන්න. මෙන්න මේ විදිහට පෙන්නනවා මම හදාගත්ත YouTube channel එක Hub City කියලා. ඔයාට අවශ්‍ය කරන YouTube channel එක switch on කරගන්න පුළුවන්. මෙතන switch account කියලා තියෙනවා. switch account වලට ගියපම් ඔයාට පෙන්නනවා මෙන්න මේ වගේ ඔයා හදලා තියෙන YouTube channel ටික.